රට එක මිටට එක පෙළට හිටගත්තොත් පාලනය කරන්න අමාරුයි. නවතම ජේවිස් රිපෝර්ටබල් පාටිස්පේකර් සඳහා හඳුන්වා දීමේ දීමනා දැන් බයියා බාන්ස්පත් කොම් වෙතින්. එනිසා පාලනය කරන්න හොඳම මාදිලිය බෙදා වෙන් කිරීම. වසර ගණනාවක් තිස්සේ අපේ රටේ පාලකයන් පාවිච්චි කළේ මේ මෙවලම. තවදුරටත් ඒකට ඉඩ දෙනවද? මෙවර මහමැතිවරණයේ ප්‍රතිඵලය ඒක විශේෂයි. කාරණා කීපයක් හින්දා. එකක්, උතුර දකුණ දෙකොටසේම ජය හිමි කරගන්න විශ්වාසය දිනාගන්න එක කණ්ඩායමක් සමත් වෙනවා. පාලන බලය ඔවුන් හිමි කරගන්නේ උතුරේ දකුණේ දෙකොටසේම විශ්වාසය එක්ක. එසේ තිබියදී එකතු වුණු රට ආයි බෙදන්න දැන් තවත් කොට්ටාශයක් යළි උත්සාහ කරමින් ඉන්නවා. කැනේඩියානු දෙමළ කොංග්‍රසය නමින් ලිපියක් නිකුත් වෙනවා. ජනාධිපති අනුර කුමාර දිසානායක මහතාට සහ පත් වූ අභිනව පාර්ලිමේන්තුවට සුභාසිංචන පළ කරමින් තමයි මේ ලිපිය නිකුත් වෙන්නේ. හැබැයි ලිපියේ අන්තර්ගතය නම් බැලු බැල්මට රටට හිතකර එකක් නෙමෙයි. ඔවුන් ඉල්ලීම් පෙළක් මේ ලිපිය ඇතුළත් කරලා තියෙනවා. මේ හැම ඉල්ලීමක්ම කාලයක් තිස්සේ දේශපාලන වේදිකාවේ බුරබුරා නැගුණු ඒවා. හැබැයි ඒවා සත්‍ය ලෙසම පුරවැසි ඉල්ලීම්ද නැතහොත් පුරවැසියන් බෙදා වෙන් කිරීම සඳහා ඇතැම් කූට දේශපාලනඥයන්ගේ නොමනා ඉල්ලීම්ද කියන සැකය තවදුරටත් ඉතුරුයි. එම ලිපිය මගින් කැනේඩියානු දෙමළ කොංග්‍රසයේ පහත සඳහන් තීරණාත්මක ක්‍රියාමාර්ග යෝජනා කර තිබේ. දේශපාලන සිරකරුවන් නිදහස් කිරීම. ඉතිරිව සිටින සියලුම දේශපාලන සිරකරුවන් සංහිඳියාව සහ ජාතික සමගිය සඳහා වැදගත් පියවරක් ලෙස නිදහස් කිරීම. ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත. ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත හා සම්බන්ධ දිගුකාලීන අසාධාරණයන් අවධාරණය කරමින් කැනේඩියානු දෙමළ කොංග්‍රසය ජාතික ජන බලවේගය සිය ප්‍රතිපත්ති ප්‍රකාශනයේ පොරොන්දු වූ පරිදි මෙම පනත අවලංගු කිරීම. ඉඩම් හිමිකම් ප්‍රතිෂ්ඨාපනය. දැනට හමුදා විසින් අල්ලාගෙන සිටින උතුරු හා නැගෙනහිර පළාත්වල පෞද්ගලික ඉඩම් ආපසු ලබා දෙන ලෙසත් නීති විරෝධී ඉඩම් අත්පත් කර ගැනීම නැවැත්වීමටත් විශ්වාසය නැවත ගොඩනගා නීත්‍යානුකූල අයිතිය ප්‍රතිෂ්ඨාපනය කිරීම. ආගමික අයිතීන් ආරක්ෂා කිරීම. දෙමළ ප්‍රජාවගේ සංස්කෘතික හා ආගමික උරුමයන් ආරක්ෂා කිරීම සඳහා දෙමළ ආගමික ස්ථාන ආක්‍රමණය කිරීම වැළැක්වීමට සහ ප්‍රධාන වශයෙන් දෙමළ ජනතාව ජීවත් වන ප්‍රදේශවල නව බෞද්ධ විහාරස්ථාන ඉදිකිරීම නතර කිරීම. 13 වැනි සංශෝධනය ක්‍රියාත්මක කිරීම සහ පළාත් සභා මැතිවරණ. නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අනුමත කරනතුරු 13 වැනි ව්‍යවස්ථා සංශෝධනය සම්පූර්ණයෙන් ක්‍රියාත්මක කර පළාත් සභා මැතිවරණ පැවැත්වීමේ වැදගත්කම. ප්‍රාදේශීය නියෝජනය සහතික කිරීම සහ ප්‍රාදේශීය පාලනය බලගැන්වීම. ආරක්ෂක අංශය ප්‍රතිසංස්කරණය කිරීම. උතුරු හා නැගෙනහිර පළාත්වල හමුදා පැවැත්ම රටේ සෙසු ප්‍රදේශ සමග සමපාත කිරීමේ අවශ්‍යතාව. සහ දේශීය ව්‍යාපාරවලට සහ ගොවීන්ට බාධා කරන ගොවිතැන් හා සත්කාර වැනි වාණිජ ව්‍යාපාරවල හමුදා මැදිහත්වීම නැවැත්වීම. මෙම ක්‍රියාමාර්ග ජාතික ජන බලවේගය පොරොන්දු ඉටු කිරීමේදී අවංකභාවය පෙන්නුම් කරනවා පමණක් නොව වඩාත් සාධාරණ සහ සියල්ලන් ඇතුළත් ශ්‍රී ලංකාවක් සඳහා අඩිතාලම දමනු ඇතැයි කැනේඩියානු දෙමළ කොංග්‍රසය සිය විශ්වාසය ප්‍රකාශ කළේය. කැනේඩියානු දෙමළ කොංග්‍රසය නිකුත් කළ මේ ලිපිය එකක් විතරයි. එක පැත්තකින් මේ ලිපිය නිකුත් වෙද්දී අනික් පැත්තෙන් රටේ හමුදාවට එරෙහිව රටේ හමුදාව මිනීමරු හමුදාව ලෙස හංවඩු ගහමින් පහුගිය දවසක විරෝධතාවක් සිද්ධ වෙනවා. ඉනාලිප්පු රාණුවමේ සට්ට විරෝධ විහාරයික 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 සට්ට විරෝධ තිස්ස විහාරයයි
சட்டவிரோத திச விகாரியை சட்டவிரோத திச விகாரியை சட்டவிரோத திச விகாரியை මේ විරෝධතාව මෙහෙයවන්නේ සහ මේ වෛරල් ගිය වීඩියෝ එක මුල් වරට අප්ලෝඩ් වෙන්නේ උතුරේ දේශපාලනඥයෙකුගේ Facebook පිටුවක. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුගේ Facebook පිටුවක. ප්‍රතික්ෂේප වෙලා. හැබැයි මොකටද මේ අරාදින්නේ? අලුත් ආණ්ඩුවක් පත් වූ සැනින් උතුර දකුණ දෙපළාතම දිනා ගන්න සමත් වෙච්ච, උතුරේ දකුණේ දෙපළාතෙම විශ්වාසය තහවුරු කර ගන්න සමත් වෙච්ච අලුත් ආණ්ඩුවක් බිහි වූ සැනින් මේවා හරියට කියවා ගත යුතුයි. සිදු වූ මේ විරෝධතාවට එරෙහිව දැනටමත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණිල්ලක් ඉදිරිපත් වී තිබෙනවා. අයිබුවන්, අද අපි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ආවේ එස්කේ අජේන්ද්‍ර MP හිටපු මන්ත්‍රී එතුමා ඇවිල්ලා ඊයේ උද්ඝෝෂණය කරලා තියෙනවා කන්පසන් තුලේ තිස්ස රජමා විහාරස්ථානය අසලදී. ඉතින් එම අවස්ථාවේ තනින් ගමන් ගන්නවා ට්‍රක් රථයක් අමුදා. අමුදා ට්‍රක් රථය ඒගොල්ල මිනිමරු අමුදාව යනුවෙන් ආමන්ත්‍රණය කරලා එතන එක ලයිව් දාලා ෆේස්බුක් වල ඒකෙන් ඇවිල්ලා රටේ ආරක්ෂක අංශයට සියල්ලන්ටම අපහාස වෙලා තියෙනවා. ඒකට එරෙහිව එතුමාට එරෙහිව එස්කේ අජේන්ද්‍ර නැමැති පුද්ගලයාට එරෙහිව අපි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ඇවිල්ලා අපි පැමිණිල්ලක් දැම්මා එතුමාට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන්න කියලා. අපි අනිවාර්යෙන් නැගිටිනවා රටේ, මොකද රටේ 34 යුද්ධයක් අවසන් කරපු අමුදාව එතුමන් මිනිමරු අමුදාවක් නෙමේ. ඔවුන් මේ රටේ 30 වසරක යුද්ධය අවසන් කළා මානුෂීය මෙහෙයුමක් කරේ ත්‍රස්තවාදීන්ගේ රට බේරාගත් අමුදාව එතුමන්ලට එරෙහිව අපි නැගී සිටිනවා. අනිවාර්යෙන් එතුමාට එරෙහිව අපි නීතිය ක්‍රියාත්මක කරන්න කටයුතු කරනවා. නියපොත්තෙන් කඩන්න තියෙන දේවල් පොරවෙන් කපලවත් ඉවත් කරන්න බැරි තරමට දළුලන්න ලියලන්න නොදිය යුතුයි. ඒ නිසා ජාතිවාදී අවුලවන්න කවුරු හරි නැවත උත්සාහ කරනවා නම්, ආගම්වාදී අවුලවන්න කවුරු හරි නැවත උත්සාහ කරනවා නම්, බිමේ ඉල්ලීම් නොවන හුදෙක් දේශපාලනික ඉල්ලීම් උඩට අරන් ඇවිල්ලා රට යන මග අවහිර කරන්න කවුරු හරි උත්සාහ කරනවා නම්, වහාම ඒ උත්සාහයන් වලක්වාලිය යුතුයි. ඒ උත්සාහයන් අඩපණ කළ යුතුයි. ඒ සඳහා නැවත කෙරෙන සිහි කැඳවීමක් මේ.